ලංකාවේ පාරවල්වල දකින්න හම්බෙන්නේ නැති වටිනාකමින් වැඩි වෙනස් යුනික් ක්ලාසික් වාහන ගැන කතා කරන ඔයාලගේ ෆේවරිට් ඔටෝමොටිව් ප්‍රෝග්‍රෑම් එක AutoZone එකට අදත් ඔයාලා හැම දෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ තියෙන ක්ලාසික් බයික් එක ගැන කතා කරන අද මාත් එක්ක ඉන්නවා දමිදු ෆෙනාන්ඩෝ. ඉතින් වෙල්කම් ටු ද ෂෝ අයියේ. ඉතින් අද අපි කතා කරමු මේ වාහනය ගැන. මොකක්ද මේ බයික් එක? මොකද්ද මේකේ බ්‍රෑන්ඩ් නේම් එක? මේක ඉංගලන්තයේ නිෂ්පාදනය කරපු BSA M21 කියන මාදිලි බයිසිකලයක්. මේක ලංකාවේ ගොඩක් බයික්ස් තිබ්බා ඉස්සර. දැන් නම් ටිකක් අඩුයි. ඉතින් අපි මුලින්ම අපේ බලන කට්ටියට කිව්වොත් සාමාන්‍ය මේ ක්ලාසික් දැන් සාමාන්‍ය පාරේ තියෙන Honda Bajaj වගේ බයික් ගැන දන්නවනේ. මේ බ්‍රෑන්ඩ් නේම් එක කියන්නේ මේකේ මේ ෂෝට් නේම් එකනේ තියෙන්නේ. මේකේ මොකද්ද මේ බ්‍රෑන්ඩ් නේම් එක? BSA කියන්නේ යුද්ධ කාලේ තුවක්කු තමයි නිෂ්පාදනය කරේ. ඒගොල්ලෝ ඊට පස්සේ එහෙමම මෝටර් සයිකල් හදන්න පටන් ගත්තා. BSA කියන්නේ බ්‍රිටිෂ් ස්මෝල් ආම්ස් කියන එක. බ්‍රිටිෂ් ස්මෝල් ආම්ස්. එතකොට දැන් මේ කම්පැනි එක අයියේ තාමත් තියනවද නැත්නම් මේ වෙනකොට කම්පැනි එක නැතිවලා තියෙන්නේ? නෑ, යුද්ධ කාලේදී ඒක මේ වුණා. ඊට පස්සේ කෙටි වශයෙන් කරා, දැන් නෑ BSA. හරි. ඉතින් එතකොට මේ වාහනේ සාමාන්‍යයෙන් අපේ ලංකාවට 1940 ඒ 45 වගේ කාලේ නේද වැඩිපුර ලංකාවට ආවේ? 40 ගණන් වල තමයි මේ මොඩල් එක ලංකාවට ආවිල්ලා තියෙන්නේ ඒ කාලේ. හරි. එතකොට අපි මේ වාහනේ හිස්ටරි එක ගැන ටිකක් කෙටියෙන් කතා කරා. ඒත් එක්කම මේ වාහනය අපිට දකින්න හම්බ වෙන සාමාන්‍ය බයික් එක දකින්න තියෙන දේවල් වලට වඩා ටිකක් වෙනස් දෙයක්. මෙන්න මේ වගේ සයිඩ් කාර් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අය යුද්ධ කාලෙදි වගේම ටිකක් ඉස්සර නම් මේ වගේ දේවල් පාවිච්චි කරා. ඒ වුණාට දැන් මේ කාලේ වෙනකොට ගොඩාක් වෙලාවට අපිට මේ වගේ මේ සයිඩ් කාර් එකක් එක බයික් එකක් දකින්න හම්බෙන්නේ නැහැ. මේ සයිඩ් කාර් එකේ තියෙන විශේෂත්වය ගැන අපේ බලන යාළුවන්ට පොඩ්ඩක් කියමුද අයියේ? සයිඩ් කාර් එක ඒ කාලේ ගොඩක් හැදුවේ يعني ගෙදරක පාවිච්චියට, ගෙදර කට්ටියට යන්න, ඒ වගේ බඩු ප්‍රවාහණය කරන්න, ඒ වගේ යුද්ධ කාලේ හැදුවා වෙපන් එකක් අය කරලා යුද්ධයට යන්න ඒ දේවල් වලටත් පාවිච්චි කරා. මේක ඇත්තටම කියව සයිඩ් කාර් එක කියන ගොඩාක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඔව්. يعني ඒක දාලා පදින කෙනා දන්නවා ඒක හරි ප්‍රයෝජනවත් කට්ටියට යන්න පුළුවන් මොනාරි දේවල් ගෙනියන්න කරන්න පුළුවන්. ඒ හැම දෙයකටම ඒ කාලේ හැටියට ලොකුවට ප්‍රයෝජන වුණා. මොකද වාහනයක් ගන්නවා කියන එක ඒ කාලේ හැටියට ලොකු මුදලක්. ඒ වගේම මේ මේකෙන් වාහනයක කරන වැඩ සියලු දේ කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. අනිවාර්යයෙන්ම කාර් එකක් වගේම ගොඩක් ප්‍රයෝජනවත් වාහනයක්. ඒ වගේම මම හිතන්නේ මේකේ ආරක්ෂාව ගැන කතා කරද්දිත් බයික් එකක් වගේ පෙරලෙන්නේ මොකුත් නැහැ මේ සයිඩ් කාර් එකක් තියෙන හින්දා. එහෙම පෙරලෙන්නේ නැහැ, රෝද තුනක් තියෙන හින්දා. ඒත් හැබැයි සයිඩ් කාර් එකක් පදින්නත් පුහුණුවක් තියෙන්න ඕන, පුරුද්දක් තියෙන්න ඕන. පුහුණුවක් තියෙන්න ඕන, පොඩි ස්කිල් එකක් තියෙන්න ඕන. ඒක වෙලා තියෙන්නේ මොකුත් නෙමෙයි. අපි දැන් බලන හැටි මම කිව්වම ඒක හිතේ මෙහෙම වෙන්න බෑ කියලා. අපි ස්පීඩ් කරලා ගිහිල්ලා සයිඩ් කාර් එක පැත්තට හයියෙන් වංගුවක් ගත්තොත් සයිඩ් කාර් එක උඩට ඇවිල්ලා අපේ ඇඟ පැත්තට පෙරලෙන්න බලනවා. ඒ කියන්නේ ඒක පුහුණුවකින් තොරව වංගුවක් ගත්තොත් පෙරලෙනවා නිකතර. අනික ඒ කියන්නේ බයිසිකලේ පැත්තටම වංගුවක් ගත්තොත් ඕන්ට වැඩි හයියෙන් ගත්තොත් ඊට පස්සේ රෝදේ උඩ යන ස්වභාවයක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් හිතුවරම කියන්න බෑ එහෙම දෙයක් වෙයි කියලා. ඒත් ඒක ඇත්තටම කරොත් වෙනවා. කතා කරේ මේ බයික් එක ඩ්‍රයිව් කරද්දී මේක රයිඩ් කරද්දී තියෙන ආරක්ෂාව ගැන. ඉතින් 1940 ගණන් වල හදපු වාහනයක් වුණත් මේ බයික් එකේ මේ තියෙන සයිඩ් කාර් එකේ ආරක්ෂාවට ගැළපෙන ඒක කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහේ උපකරණත් එක්ක තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා නේද පොඩි ගැජට් එකක් මේක කන්ට්‍රෝල් කරන්න. අපි ඒක ගැන බලන කට්ටියට කියමු අය. අපි normal බයිසිකලයක් පදිනකොට හෑන්ඩල් එක ෆ්‍රී එහෙම යන්න ඕන. අපි දැන් සයිඩ් කාර් එක හයි කරාට පස්සේ බයිසිකලේ අර තව කෙනෙකු අපි සයිඩ් කාර් එකේ දාගෙන යන වෙලාවට බයිසිකලේ එක පැත්තකට බර වෙන්නකොට හෑන්ඩල් එක කැපෙන්න බලනවා. ඒ වෙලාවට අපිට මේක කරකවලා හෑන්ඩල් එක තද කරගන්න පුළුවන්. එතකොට අර වලක වැටුනම හෑන්ඩල් එක හැමේ දුවන ගතිය ඔක්කොම නැති වෙනවා. අර ඩෑම්පර් එකෙන් පොඩි තදයක් අතට දෙනවා මේ හැමේ නිකන් යන්නේ නැති වෙන්න. ඒකෙන් හරි පහසු වෙනවා සයිඩ් කාර් එක දාලා බයිසිකලේ පදිනකොට.
ඉතින් බලන්නකෝ 1940 ගණන් වල වුණත් ඒ වගේ වැදගත් ටෙක්නොලොජිස් එක තමයි මේ බයික් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒව තමයි මේ ක්ලාසික් බයික් එක තියෙන වටිනාකම කියන්නේ. ඉතින් ඒත් එක්කම ඕගොල්ලන්ට මේ හෑන්ඩල් එකට පොඩ්ඩක් අපි බැලුවොත් මෙතන දැන් සාමාන්‍ය බයික් එක නම් ක්ලච් එක බ්‍රේක් එක ඕක තියෙන්නේ. හැබැයි මේ පල්ලැහෙන් තවත් මේ මොකද්ද මන්ද ගැජට් එකක් තියෙනවා. හිතා ගන්න බෑ මේ මොකද්ද කියලා. මොකද්ද මේ මේ රිවර් එක ඇවිල්ලා half compression lever එක. මේක 600 cc තනි සිලින්ඩරේ බයිසිකලයක් යන්නේ. මේක කික් කරන්න ගියාම compression වලට ආම අපි සාමාන්‍ය අපේ බර මම කික් එක උඩ හිටගත්තත් එන්ජිම කරගෙන්නේ නැහැ. ඔව්. compression වැඩි ගමර. අපි ඒ වෙලාවට මේක ඇල්ලුවම compression එක leak කරනවා. එතකොට ආයේ කික් එක පල්ලෙහාට යන ඉඳ කික් කරන පහසු වෙනවා. ඒක සහ අපිට එන්ජිම ඕෆ් කරන්න ඕන වෙලාවටත් නවත්තන කොටත් මේක ඇල්ලුවම compression leak වෙලා එන්ජින් එක ඕෆ් වෙනවා. එන්ජින් එක ඕෆ් වෙනවා. මේ දෙකටම තමයි ඒක තියෙන්නේ. හරි. ඉතින් ඒකත් එක්කම අපි කතා කරා මේ බයික් එකේ එන්ජින් CC එක ගැන. මේකේ තියෙන්නේ 500 CC එන්ජින් එකක්. ඒ වගේම මම හරිනම් තනි piston එකකින් ධාවනය කරන්නේ. දැනට ලංකාවේ වාහන මාකට් එකේ තියෙන K-cars වගේම city cars ගැන කතා කරොත් 660 cc තමයි K-cars නිෂ්පාදනය කරන්නේ. එතකොට දැනට ලංකාවේ පාරේ දුවන මේ K-car එක තියෙනා වගේ එන්ජින් එකක් මේ බයික් එකේ තියෙනවා. එතකොට මම හරිනම් මේ වගේ ක්ලාසික් බයික් එක වටිනාකමත් ඒ වගේ කා එකකට සමාන වෙනව නේද? ඒ වගේ ඔව් capacity එක අතින් සමානයි. capacity එක 600 මේකින්ද සමානයි. ඒ වුණාට දැන් අලුත් වාහනයක තියෙන capacity එකත් එක්ක තියෙන ඒකේ RPM එකත් ගත්තොත් ඒකේ දේවල් වෙනස් වෙනවා. high RPM engine. මේවා හරිම slow engine. low RPM engine මේවා. දැන් start කරාම නිකන් idle කරාට පස්සේ අපිට ගණන් කරන්න පුළුවන් වට ගන්න. ඒ ගන්නට idle වෙනවා. හරි. හැබැයි මේවල බර අදිනවා ගොඩක්. හැබැයි අලුත් තේවල හයි ස්පීඩ් ගියාට බර අල්ලන ප්‍රමාණය අඩුයි. ඔව්. ඒක තව පොඩ්ඩක් අපි පැහැදිලි කරගත්තොත් සාමාන්‍යයෙන් අපි දැන් මේවා සාමාන්‍ය රෝඩ් ට්‍රිප්ස් යන හදපු බයික් නේ. එතකොට අපි සාමාන්‍ය අපි තුමු ලංකාව අපි කතරගම පැත්තේ වගේ යනවා නම් ටිකක් මුලින් පොඩි slow start එකක් අරගෙන මේක ටිකෙන් ටික pick up කරගෙන හොඳට වාහනේ ස්පීඩ් කරලා ගත්තට පස්සේ දුරට පේන පාරක මේ පැත්තෙන් තවත් තමන්ගේ බිරිඳhari girlfriend හරි තියාගෙන මේ බයික් එකේ අපි long journey එකක් යනවා නම් ඒ ෆීලිං එක වාව් නේ වාව් අනිවාර්යෙන් අයියා ගිහින් ඉති සාමාන්‍යයෙන් මේ අපි කට්ටියට කියමු කොහොමද මොන වගේ ගිහින් තියෙන්නේ මම මේකේ සයිඩ් කාර් එක දාලා මම දෙනියාය ගිහින් ආවා සයිඩ් කාර් එක නැතුව නම් මම මේකේ ඩෙවිල් ස්ටෑගිස් ගිහින් ආවා මම හිතන්නේ ලංකාවේ කවුරුත් ගිහිල්ලා නැහැ පරණ බයිසිකල් ඩෙවිල් ස්ටෑගිස් ගිහින් ආවා කිව්වා ඔව් හරි ගිහින් ආවා ලංකාවට ගිහින් ආවා කිලෝමීටර් 1750 බීච් එක ඉන්න දිගේ බෝඩර් එක දිගේ ගාලු නම් මම හතර පහ පාරක රෙඩි ගිහින් තිනවා ඊට අමතරව ඉතින් මම ගොඩක් දුවලා තිනවා මං හිතන්නේ මේ බයික් එකේ වටයක් යන ආස හිතනවා මේ තියෙන ඩිසයින් එක ඔක්කොම දේවල් එක හැබැයි මේක ටෙක්නොලොජි එක ගැන තවත් කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා සයිඩ් කාර් එක ගැන කතා කරද්දී ඔයාලට පේනවා ඇති මේකේ බයික් එකේ තියෙනා වගේම තමයි මේකේ වීල් එකක් තියෙන එකේ ඒ වගේම මේකේ තියෙන සස්පෙන්ෂන් ගැන ටිකක් විශේෂයෙන් කතා කරන්න ඕන. අපි මුලින්ම මේ සයිඩ් කාර් එකේ ඉස්සරහා තියෙන මෙන්න මේ ස්ප්‍රින්ග්ස් එක. මේ තියෙන සස්පෙන්ෂන් යුනිට් එක ගැන පොඩ්ඩක් කතා කරමුයි. මේක අර ෆ්‍රේම් එක රිජිඩ් තියෙන. ඒ කියන්නේ රෝදෙත් එක සම්බන්ධ වෙලා ස්විංග් ආම් එකක්වත් ප්ලන්ජර් එකක්වත් කිසිම සම්බන්ධයක් නැහැ. කෙලින්ම ෆ්‍රේම් එකට රෝදෙ ෆිට් කරලා තියෙන. එතකොට දැන් අපි බෝට් බකට් එක කවුරෙන් නැග්ගම ගැස්සෙනවනේ. ඒ ගැස්සීම නවත්තන්න තමයි ඉස්සරහා හයිවිලා තියෙන ස්ප්‍රින්ග්ස් දෙකකින් පිටපස්සට ඇවිල්ලා තියෙන වාහනවල වගේ දුනු කොළ හතර තුනක් විතර ඒ සෙට් දෙකක් තමයි තියෙන්නේ. ඒක උඩ තමයි මේ බෝට් එක හයිවිලා තියෙන්නේ. බෝට් එක හයිවිලා තියෙන්නේ. ඉතින් දුනුකොළ තිබ්බ වුණාට ඔයාලට පේනවාද මේ සාමාන්‍යයෙන් හොඳ ෂොක් එකක් මේකට ඇබ්සෝබ් කරගන්න පුළුවන් විදියට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේ පැත්තෙත් තියෙනවා. අනිත් පැත්තෙත් අපිට මේ වගේම දුන්නක් දැක් ගන්න පුළුවන්. මේ දේවල් එක්ක මේකෙත් ගොඩක් හොඳ කම්ෆර්ට් එකක් මේ
කායකේ යන කෙනාට තියෙනවා කියලා අනිවාර්යෙන් කියන්න පුළුවන්. ඒ වගේමයි මේකේ මේ ගියර්ස් එහෙම පොඩ්ඩක් මාරු වෙලා නේද තියෙන්නේ. ඔව් මේකේ ජපන් බයික්ස් වල තියෙන්නේ ගියර් තියෙන්නේ වම් පැත්තේනේ. ඔව්. මේකේ ගියර්ස් තියෙන්නේ දකුණු පැත්තේ. දකුණු පැත්තේ. බ්‍රේක් තියෙන්නේ වම් පැත්තේ. ඒ දෙක මාරු වෙලා. එතකොට ජර්මන් බයික්ස් වල ජපන් විදියටම තමයි තියෙන්නේ. ජපන් විදියට. සාමාන්‍ය විදියට. ඉංග්‍රීසි බයික් වල තියෙන්නේ අර දෙපැත්ත මාරු වෙලා. හරි. ඉතින් ඒ වගේ විශේෂ දේවල් ගොඩක් මේ වාහනේ කතා කරන් තියෙනවා. ඊට අමතරව ගත්තොත් මේකේ මේ මේ බයික් එක දැන් මේකේ නම් පිටිපස්සෙ අපිට තවත් සීට් එකක් වගේ දේවල් දැක ගන්න හම්බ වෙන්නේ නැහැ. මේකේ තවත් මොඩියුල්ස් තියෙනව නේද පිටිපස්සෙ සීට් එකක් එනේ වගේම තවත් බොක්සස්. ඔව් මේකට එනවා වෙනම හයි කරන සීට් එක වුණා හයි කරන්න පුළුවන් මා සයිඩ් කාර් එක තියෙන ඉඳලා සීට් එක ගලවලා තින්නේ. ඒ වගේම ඔකට පිටිපස්සට එනවා රැක් එකක් ලගේජ් එකක්. ඒකත් ඕන නම් හයි කරන්න පුළුවන් ගලවන්න පුළුවන්. ඉතින් මම ඒක මේකේ ගලවලා තින්නේ. හරි. ඒ ටික තියෙනවා. තියෙනවා. ඉතින් මේ ගමන් මම කැමති මේකේ මේ සයිලන්සර් එකේ ඒක වගේ මොනවා හරි විශේෂ දෙයක් අපිට කතා කරන්න තියෙනවද? සයිලන්සර් ඔරිජිනල් තියෙනවා. ස්ටේට් ත්‍රූ එන්නේ ඇතුලේ කැමරා එක ඔරිජිනල් සයිලන්සර් එකක් තියෙනවා. සයිලන්සර් එක තියෙනවා. ඉතින් මේකේ නම්බර් ප්ලේට් එක ගැනත් අපේ බලන කට්ටියට චූටි දෙයක් අපි කියමුද මේ නම්බර්ස් මේ දැන් EY932 කොහොම තමයි නම්බර් එක තියෙන්නේ ඔව් මුලින්ම නම්බර්ස් මුලින්ම ආවේ පොඩි අපි නොලෙජ් එකක් දෙමු කට්ටියට ලංකාවේ මුලින්ම රෙජිස්ට්‍රේෂන් ආවේ A to Z ඒ අකුරේ ඉඳන් ඒක පළාත්වලට තමයි A B C D එහෙම වැටුනේ එහෙම ආවා ඊට පස්සේ සිලෝන් කියන නමේ අකුරු වලින් තමයි EY CY EL EN කියන නම්බර හැදුනේ හරි ඒ ටිකේ වර වෙනවා EN වලින් පස්සේ 13 හරි තමයි ආවේ ඉතින් මේ ක්ලාසික් බයික් එක ගැන වගේම මේ බයික් වල රෙජිස්ට්‍රේෂන් නම්බර් මේ හැම දෙයක් ගැනම අද අපි ඔටෝසෝන් එකෙන් ගොඩක් දේවල් කතා කරා බයික් එක ගැන විතරක් නෙමෙයි මේ බයික් එක හා සම්බන්ධ කාල්සෙක මේක එක්ස්පීරියන්ස් එක වගේ හැම දෙයක් ගැනම අද අපි ඔටෝසෝන් එකෙන් කතා කරා ඉතින් ලංකා වටේම දැන් මේ බයික් එක රයිඩ් කරලා තියෙන හින්දායි අපි මේ මේකේ ෆුවල් කන්සම්ෂන් එක මොන වගේ අගයක තියෙන්නේ ෆුවල් ගැන කියනවා නම් මේ ෆ්ලැට් රෝඩ් එකක අපි කියන්නේ අපි කතරගම වැත්තට වගේ යනවා කියමු සාමාන්‍යයෙන් ලීටරයකට 30ක වගේ ප්‍රමාණයක් කරනවා පෙට්‍රල් හැබැයි ඉතින් ඕක එක එක්කෙනාගේ බයික් සනුව වෙනස් වෙනවා මගේ එක නම් මම ටියුන් කරලා තින්නේ හොඳටම පෙට්‍රල් නම් උපරිමයෙන්ම කරන ගන්න ටියුන් කරලා තින්නේ 30ක් ඉඳලා නුවරලි වගේ පැත්ත යනවා නම් එච්චර කරන්නේ නැහැ ඉතින් කඳු එක බරත් අල්ලන හින්දා සාමාන්‍යයෙන් 25න් උඩ කොහොමත් කරනවා 25න් උඩ කරනවා හරි ඒකත් එක්කමයි දැන් මේ බයික් එකේ අපි මේකේ තියෙන මේ ලීවර්ස් ගැන කතා කරා ඒ වගේම මේකේ මේ ක්ලච් එක සහ මේකේ එන්ජින් එකේ ගියර් බොක්ස් එක අතර පොඩි වෙනසක් තියෙනවා නේද ඒක ගැන අපි කතා කරොත් අපේ ප්‍රමාණ කට්ටියට පරණ බයික්ස් ගත්තොත් ගොඩක් ලොකු බයික්ස් හැම එකකම වගේ එන්නේ එන්ජිම වෙනම ගියර් බොක්ස් එක වෙනම ක්ලච් එක වෙනම يعني දැන් අලුත් බයික්ස් වල ගත්තොත් එක කම්පැක් යුනිට් එකකට ඔක්කොම එකහුව කරලා පොඩියට හදලා ඔක්කොම හයි කරලානේ තියෙන්නේ මේවා ඒ කාලේ ඉතින් එච්චර පොඩියට ඩිසයින් කරන්න දඟලපු කාලයක් නෙමෙයිනේ මේකේ එන්ජිම වෙනම තියෙන සයිඩ් වෑ 600 cc එන්ජිම තියෙනවා එතකොට ඊට පිටපස්සෙන් තියෙන්නේ ගියර් බොක්ස් එක ඒක ගියර් 4යි ගියර් බොක්ස් එක වෙනම තියෙනවා ඒ දෙක කපල් වෙන්නේ චේන් එකකින් එතකොට වම් පැත්තේ මේ පැත්තේ ඇතුලේ තියෙනවා ක්ලච් එක ක්ලච් එක සහ එන්ජිමේ ඉස්සරහට හයිනවා එන්ජින් ඩෑම්පර් එක. එන්ජින් ඩෑම්පර්. නැත්තම් නොක් කරනවනේ ඒකට එන්ජින් ඩෑම්පර් එකක් එනවා. ඒ දෙක එනවා. එතකොට මේකේ කරන්ට් එක එන්ජින් එකට කරන්ට් එක නිපදවන තමයි ඔය කාබරේටර් එකට පල්ලෙහෙන් දින මැගින්ටෝ එකයි මැගින්ටෝ එක උඩ තියෙන්නේ ඩයිනමෝ එක. ඩයිනමෝ එක තියෙන්නේ බැටරි චාර්ජ් වෙන ලයිට්ස් ඇත්තට. මැගින්ටෝ එක තියෙන්නේ ප්ලග් එකට කරන්ට් එක. ඒ කියන්නේ එන්ජිමේ ටයිමින් තිබ්බම ඒකේ ටයිමින් වලට කරන්ට් එක නිපදවන්නේ මැගින්ටෝ එකෙන්. ඒ මොකද පරණේවල සියලු දේ වෙන වෙනම යුනිට් යුනිට් වලට තමයි ගොඩක් එවලා තියෙන්නේ. ඉතින් ඒවා දිනුන වෙලා තමයි දැන් අලුත් විදිහට එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ බයික් එකේ සයිඩ් ප්‍රොෆයිල් එක දැක්කොත් ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ කොටස් ගොඩකින් මෙන්න මේ වගේ ඩිසයින් කරලා තියෙනවා. මේ දේවල් ගැන තමයි අපි දැන් කතා කරේ. ඒකත් එක්කම මම කැමති මේ බයික් එකේ සස්පෙන්ෂන් ගැන කතා කරන්න. මේකේ මේ සයිඩ් කායකටත් සස්පෙන්ෂන් දීලා තියෙනවා. ඒ වගේම මේ ඉස්සරහා වගේම මේ පිටිපස්සෙන් මෙන්න මේ වගේ ෂොක්ස් දීලා දෙනවා. ඒ වගේම මේ සීට් එකෙත් පොඩි ෂොක් එකක් දීලා දෙනවා. මේකත් එක්ක අපිට සීට් එකිනුත් හොඳ මේකේ තියෙන ෂොක් එක ඇබ්සෝබ් කරගන්න. ඒ වගේම මේ පල්ලෙහත් තවත් ෂොක් එකක් තියෙනවා. අපි මේ ෂොක් එක ගැන පොඩ්ඩක් කතා කරමුයි. මේක ඉස්සරහා කියනවා නම් ටෙලස්කෝපික් ෆෝක් තියෙන්නේ. ඒ කියන්නේ දැන් අලුත් බයික්ස් වලත් එන්නේ දැන් මේවා දිනුන වෙලා තමයි ටෙලස්කෝපික් එන්නේ. මේවා මුලින් ආවේ ගර්ඩර් ෆෝක්. ස්ප්‍රින්ග්ස් ඇවිල්ලා ගර්ඩර් ෆෝක් කියලා ඊට පස්සේ තමයි ටෙලස්කෝපික් ෆෝක් ආවේ. පිටපස්සේ කියනවා නම් පිටපස්සේ මුලින්ම ආවේ රිජිඩ්. ඒ කියන්නේ ෂොක්ස් නැහැ පුස්සයිකල් එක ෆ්‍රේම් එකක් හා සමානව. ඊට පස්සේ ඒකෙන් දිනුන උනාට පස්සේ තමයි මුලින්ම ප්ලන්ජර් කියලා තමයි ඔය මේකේ තියෙන
ෂොක්ස් වලට කියන්නේ ප්ලන්ජර් ෂොක්ස් කියලා. ඊට පස්සේ තමයි ස්විංග් ආම් වලට දියුණු වුණේ. ඔව් අපි කලින් ප්‍රෝග්‍රෑම් එකකදී කතා කරා මේ බයික්ස් වල තියෙන ස්විංග් ආම්ස් වගේ දේවල් ගැන. ඉතින් අපි මේ ගමම කතා කරොත් මේකේ බ්‍රේක්ස් ගැන බ්‍රේක් පද්ධතිය මොන වගේ තියෙන්නේ? මේකේ තියෙන්නේ normal cable break තියෙන්නේ. පිටපස්ස කූරකින් තමයි බ්‍රේක් ලිවර් එක සම්බන්ධ වෙන්නේ. ඩ්‍රම් බ්‍රේක් තියෙන්නේ. ඔව් සාමාන්‍ය විදිහට ලයිනර්ස් එක ඩ්‍රම් බ්‍රේක් එන්නේ. බ්‍රේකින් ගැන කතා කරා සස්පෙන්ෂන් ගැන කතා කරා ඉතින් ඒත් එක්ක මම කැමති මේ බයික් එකේ টপ ස්පීඩ් එක කීයක් විතර ගන්න පුළුවන්ද පෑඩ සතපොම් 80ක විතර වේගයක් නම් අනිවාර්යෙන් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි දුරක යනකොට සාමාන්‍යයෙන් මම බදින සාමාන්‍යයෙන් 70 80 සාමාන්‍යයෙන් ටච් වෙනවාමයි එක දිගට යන මේක ඊට එහා යන්න පුළුවන් ඉතින් අපි පරණ බයිසිකලයක් ගැන ඒක ගැන තේරුම් අරගෙන පදින්නේ ඊට එහා යන්න බැරි කමක් නැහැ සාමාන්‍යයෙන් 100 පයින් යනවා ඉතින් ඉතින් අපි කතා කරා මේ බයිකේ තියෙන ගොඩක් දේවල් ගැන ඒ වගේම තමයි මේ සයිඩ් කාර් එකෙත් අපිට පිටිපස්සේ තවත් බූට් ස්පේස් එකක් වගේ දේවල් දීලා තියෙනවා ඉතින් ඒ දේවල් එක හරි ප්‍රැක්ටිකල් මේ වාහනේ ඒ කාලේ ඉඳන් නිෂ්පාදනය කරපු වාහනයක් විදිහට තවත් වැදගත් දෙයක් ඕගොල්ලොත් එක්ක කතා කරන්න තියෙනවා ඒ තමයි ඕගොල්ලන්ට පේනව ඇති මේ බයික් එකේ සිග්නල් ලයිට්ස් පොකුත් නැහැ එතකොට මේ 1940 ගණන් වල නිෂ්පාදනය කරපු බයික් වල ඒ කාලේ සිග්නල් ලයිට් ආවේ නැහැ නේද නැහැ හෑන්ඩ් සිග්නල් තමයි තියෙන්නේ. මෙහෙම දාලා මෙහෙම කාර් වලත් නැහනේ. කාර් වලත් ආවේ හෑන්ඩ් සිග්නල් සහ පොඩි ලිවර්ස් දෙකක් ආවා. එච්චරයි. මේ වලට ආවේම නැහැ. ඔව් ඉතින් මේ සයිඩ් කාර් එකේ සයිඩ් එකේ තියෙන පොඩි ලෑම්ප් එකක්. ඒක ඉතින් අපිට බැලු බැලමට පේන්නේ සිග්නල් ලයිට් එකක් කියලා හිතෙන්නේ දන්නේ නැති කෙනෙක්ට. හැබැයි ඒක සිග්නල් ලයිට් එකක් නෙමෙයි නිකන් පාකේ. ඒකයි සයිඩ් එක පෙන්වන්න රෑට යනකොට එලියක් පේන මොන හරි නැත්තම් මේ පැත් එකක් තියෙනවා කියලා දන්නේ නැහනේ. ඉතින් ඒ වගේ ගොඩක් විශේෂ දේවල් තියෙනවා මේ බයික් එකේ කතා කරන්න. ඉතින් මං හිතන්නේ අද අපිට මේ වටින බයික් එක ගැන ගොඩක් දේවල් කියලා දුන්නා බොහොම ස්තුතියි. ඉතින් අපි අනිවාර්යයෙන්ම තවත් අලුත් ප්‍රෝග්‍රෑම් එකකින් මේ වගේ පරණ බයික් ගොඩක් ගැන ඉස්සරහට කතා කරමු නේද? හරි. එහෙනම් අපි ඊළඟ segment එකෙන් හම්බු වෙමු. මේ වගේ තවත් ගොඩක් බයික්ස් වගේම වාහන ගැන දැනගන්න රැඳිලෙන් දිගටම AutoZone එකත් එක්ක. ලංකාවේ වාහන මාකට් එකේ ලේසියෙන් දකින්න හම්බෙන්නේ නැති විදිහේ Audi RS5 එක ගැන තමයි අද අපි AutoZone එකෙන් කතා කරන්නේ. බැලු බැලමට මේක RS5 එකක් වගේ පෙවුනට ඇත්තටම මේක RS5 එකක් නෙමෙයි මේක ඇවිල්ලා Audi A5 එකක්. හැබැයි මේ වාහනේ මේ කළ දෙන මොඩිෆිකේෂන් එකත් එක්ක ඕනම කෙනෙක් හිතනවා මේක අනිවාර්යෙන් ඔරිජිනල් RS5 එකක් කියලා. අපි කතා කරමු Audi A5 එක ගැන. ඒ වගේම මේ වාහනේ මේ කළ දෙන යුනික් ඩිසයින් එක වගේ මේ කළ දෙන යුනික් මොඩිෆිකේෂන් එක ගැන. ඕගස් හෝස් තමයි Audi කියන බ්‍රෑන්ඩ් නේම් එක ලෝකෙට ඉන්ට්‍රඩියුස් කරලා දෙන්නේ. මම පොඩි දෙයක් මෙතෙන්දි කතා කරන්න ඕන. ඕගස් හෝස් Mercedes Benz කම්පැනි එකේ කාල් බෙන්ස් යටතේ තමයි වැඩ කරන්නේ. ඒ වගේම එයා නැව් හදන සමාගමකත් වැඩ කරලා තියෙනවා. මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක මේ තියෙන එයාගේ තියෙන කල්චර් එකත් එක්ක එයා හදන වාහන ගොඩක් හොඳ ක්වොලිටි එකකින් තියෙන වාහන කියලා තමයි මිනිස්සු අතරට ගියේ. ඒ දේත් එක්කම කම්පැනිස් හතරක එකතුෙන් තමයි මේ ලෝගෝ එක හැදලා තියෙන්නේ. අපි කලින් වීඩියෝස් වල දේ දේවල් ගැන කතා කරලා තියෙනවා. ඒකින් මම ගොඩක් දේවල් කතා කරන්න යන්නේ නැහැ. අපි මේ ග්‍රිල් එක ගැන කතා කරොත් මේ Audi A5 එකට ආපු ඔරිජිනල් ග්‍රිල් එක මාරු කරලා RS එකේ තියෙන ග්‍රිල් එකක් වගේම මේ තියෙන මුළු බම්ප් එක සහ මේ මුළු කිට් එකම RS එකේ කිට් එකක් දාලා මේ වාහනේ අප්ඩේට් කරලා දෙනවා. මේ අප්ඩේට් එකත් එක්ක තමයි මේ වාහනේ මේ තියෙන ලුක් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා නියම ස්පෝර්ට්ස් කාර් එකක පෙනුම ලැබිලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ පේන ඇති මෙන්න මේ වගේ බ්ලැක් කලර් එකකින් මේකේ ග්‍රිල් එක වගේම මේකේ මේ ලෝගෝ එක හැමදේම දීලා තියෙනවා. ඒ දෙත් එක වාහනේ ස්පෝර්ට්ස් ගතිය ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් RS5 කියලා බ්‍රෑන්ඩ් කරලා තියෙන හැබැයි මේක මම අර කලින් කිව්වා වගේ A5 එකක්. හැබැයි RS එකේ කිට් එක තමයි මේ දීලා තියෙන්නේ. ඒ වගේම අපි පල්ලෙහාට ආවත් ඔයාලට පේන ඇති මෙන්න මෙතන ලිප් එකක් දීලා තියෙනවා. මේ ලිප් එකත්
black finish එකකින් දීලා තියෙනවා. ඒ වගේම ආවට පේනවා මෙතන 2 tone color එකකින් තමයි මේක design කරලා තියෙන්නේ. මේ දේවල් එක්ක මේ වාහනේ තියෙන look එක next level එකට ඇවිත් තියෙනවා. ඉතින් ලංකාවේ සරලවම කතා කරොත් මේ වගේ modification එකක් කරපු RS kit එක ගහපු Audi A5 ප්ලේසියෙන් දැක ගන්න හම්බෙන්නේ. ඉතින් ඒ දෙත් එක්ක මේ වාහනේ front view එක නියම sports car එක නියම look එකක් තියෙන වාහනයක් විදිහට අනිවාර්යෙන්ම ඕගොල්ලෝ කියන්න පුළුවන්. මේකේ light design එක ගැන කතා කරොත් මේකේ තියෙන light එකම තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ තියෙන මේ sleek light design එකත් එක්කත් වාහනේ තියෙන appearance එක ගොඩක් වැඩි වෙලා පේන එකත් එක්ක ඉස්සරහින් බලන කෙනෙක්ට sports car එක තියෙන මේ pressure එක මේ feel එක හැමදේම පාරේ බලන් හිටියත් දැනෙනවා. ඉතින් අපි මෙහෙම කතා කරමු මේ වාහනේ side profile එක ගැනත්. Side profile එකට ආවට පස්සේ ඔයාලට පේනව ඇති මේ වාහනේ තියෙන look එක ගොඩක් වැඩි වෙලා පේන දෙයක් තමයි මෙන්න මේ තියෙන 19 inch ගොඩක් ලොකු ඇලෝ වීල් එක. ඉතින් අවුඩිලගේන මේ ඇලෝ වීල් එකත් එක්ක මේ වාහනේ ලුක් එක ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම තමයි මේකේ අපිට මෙන්න මෙතනින් ඉස්සරහට disc brake දීලා තියෙනවා. පිටිපස්සට disc brake තමයි හම්බෙන්නේ. මේකත් එක්ක මේ වාහනේ හොඳට pick up කරලා speed car drive කරන්න පුළුවන්. ඒකට ගැළපෙන විදිහට මේ වාහනේ නවත්ත ගන්න පුළුවන් විදිහට හොඳ braking system එකකුත් දීලා තියෙනවා. අවුඩිලගේ කොහොමත් suspension හොඳයි. ඒකත් එක්ක මේ වගේ යුරෝප් වාහනවල වාහනේ ඇතුලේ ගමන් කරද්දී දැනෙන කම්ෆර්ට් එක සප්පාසුවත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් Audi cars ගැන කතා කරද්දී අපි මේ වාහනේ ටයර් ගැන කතා කරා. ඒ වගේම තමයි වාහනේ ඉස්සරහා මේ side profile එකේ හැම තැනකම මෙන්න මේ වගේ shadow lines ගිහින් තියෙනවා. ඉතින් මේ shadow lines වගේ මේ තියෙන body design එකත් එක්ක වාහනේ aerodynamically ගොඩක් හොඳට ඉස්සරහට යන්න ලේසි වෙන විදිහට තමයි මේ දේවල් design කරලා තියෙන්නේ. ඒකත් එක්ක මේ වාහනේ fuel efficiency එකත් ඒ වගේ දේවලුත් වැඩි වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන මෙන්න මේ වගේ chrome design එකකින් මේකේ මේ side profile එකේ මේ දේවල් design කරලා තියෙනවා. ඒ වගේම වාහනේ මේ තියෙන මේ තැන් වලත් මේ chrome lines එක වාහනේ තියෙන sporty feel එක වගේම premium feel එකත් ගොඩක් වැඩි කරලා පෙන්නනවා. මම එහෙම මෙනවා මේ තියෙන side mirror එකට මේකෙත් ඇත්තටම අර sport car එකක් වුණාට මේකේ premium feel එකක් මාර විදිහට දෙනවා. ඒ වගේම තමයි මෙතන අපිට wing mirror option එකක් දෙනවා. මේ දේවල් එක මේකේ side profile එක දැක්කමත් ඇස් අහකට ගන්න හිතෙන්නේ නැහැ. මේ දිහා බලාගෙන ඉන්න මේ හිතනවා. ඒ තරම් ලස්සනයි මේකේ side profile එක. ඉතින් ඔහොමම අපි ආවොත් මේකේ handle එකට සාමාන්‍ය කාර් එකක මේ handle එක open කරන් තියෙන මෙන්න මෙහෙම මේ අතර. ඒ කියන්නේ මෙහෙම open කරාම මෙහාට එනවා. හැබැයි මේකේ පොඩ්ඩක් අර unique design එකක් දීලා මෙන්න මෙහෙම මේ උඩට තමයි මේක open කරන්න තියෙන්නේ. මේ විදිහට ඕපන් කරාට පස්සේ මේ වාහනේ තියෙන ස්පෝර්ට් ෆීල් එක ස්පෝර්ටි ෆීල් එක මේකේ තියෙන chill එක කොච්චරද කියනවනම් මේකේ තියෙන්නේ frameless door එකක්. ඉතින් මේ frame එකක් නැති හින්දා මේක ඕපන් කරාම මේ ෂට් එක පාත් කරාම කාර් එක මාර ලස්සනයි. ඒක ඒ ෆීලිං එක ඒ තියෙන කලර් එකත් එක්කේ මැච් වෙලා යන දේ වචන වලින් විස්තර කරන්න බෑ. ඒ තරම් මේ වාහනේ design එක මාරම ලස්සනයි. ඒකින් තමයි Audi වාහන වලට ගොඩක් කට්ටිය කැමති සහ Audi වාහන purchase කරන්නේ. අපි මෙහෙමම door එක පොඩ්ඩක් close කරලා තව පොඩ්ඩක් පිටිපස්සට ගියොත් ඔයාලට පේන ඇති මේ වාහනේ මේ තියෙන alloy wheel එකත් පොඩ්ඩක් එළියට ඇවිත් තියෙන. ඒ දේවල් එක side profile එකත් ගොඩක් ලස්සනයි. ඒ වගේම පල්ලෙහයින් side skirting එකක් දීලා තිනවා. ඒ දේවල් එක්කත් වාහනේ ගොඩක් හොඳ side profile එකක් ඒගොල්ලෝ maintain කරලා තිනවා කියලා කියන්න පුළුවන්. ඉතින් අද මම ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්තේ ඕගොල්ලෝ පොඩි විහිළුවක් කරා. මේක RS එකක් කියලා. හැබැයි මේක RS එකක් නෙමෙයි. මම කලිනුත් එක මෙන්ෂන් කරා මේ තියෙන්නේ Audi A5 කාර් එකක්. ඉතින් වාහනේ පිටිපස්සට ආවට පස්සේ මේ ඔරිජිනල් වාහනේ මෙන්න මේ විදිහට මේ බ්‍රෑන්ඩ් නේම් එක බ්‍රෑන්ඩ් කරලා තියෙන ලෝගෝ එක දැක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම කැමති පොඩ්ඩක් මේකේ මේ තියෙන exhaust pipes ගැන කතා කරන්න. Dual exhaust pipe දීලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් අපිට carbon fiber finish එකක් එන විදිහට තමයි මේක design කරලා තියෙන්නේ. මේකත් එක්කත් වාහනේ ෆීල් එක මාර විදියට වැඩි වෙනවා. අර ඉස්සරහදී වගේ මේ පිටිපස්සෙත් මේ තියෙන modifications, මේ color combination එක, මේ color match එක, මේ black color එකකින් දීලා තියෙන්නේ. ඒ දේවල් එක්කත් වාහනේ තියෙන ෆීල් එක ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම කතා කරොත් මේක අපිට sensors වගේ දේවල් දීලා තිනවා. වාහනේ රිවර්ස් කරද්දී ඒ වගේම කොහේ හරි තැනක ගමන් බිමන් යද්දී අපිට මොනා හරි බාධාවල් තිබ්බොත් ඒ දේවල් capture කරගෙන මෙයා අපිට කියනවා, warn කරනවා, තව ලං කරන්න එපා, ලං කරගත්තොත් හැප්පෙන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේ ගොඩක් වැදගත් ඔප්ෂන්ස් එක තමයි මේ වාහනේ design කරලා තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති මේ වාහනේ front view එක, side profile එක, rear profile එක හැම තැනකම පුදුමාකාර ලස්සනක්, පුදුමාකාර ඒ කියන්නේ මේ design එක ගැන කතා කරොත් මට ගොඩක් වෙලා කතා කරන්න හිතෙන ඒ තරම් ලස්සන විදිහට මේ වාහනේ design කරලා තියෙනවා.
එවගේ මේකේ පිටිපස්සේ වගේම ඉස්සරහා වගේම පිටිපස්සෙත් ගොඩක් ලස්සන ලයිට් ඩිසයින් එකක් දීලා තියෙනවා. මේකේ ටේල් ලයිට් ඩිසයින් එකත් ගොඩක් ලස්සනයි. ඉතින් මේ මොඩල් එක මැනුෆැක්චර් කරද්දී මොඩල්ස් කීපයකින් ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒ දේවල් එක්ක මේක අර පොඩ්ඩක් ස්පෝර්ට් ටයිප් එකකට බර කා එකක් හින්දා අපි මේකේ තියෙන බූට් ස්පේස් එක වගේ දේවල් ගැන කතා කරන්නේ නැතුව වාහනේ ඇතුළට ගිහලා වාහනේ ඇතුළේ තියෙන ෆීචර්ස් ගැන කතා කරමු. ස්පෝර්ට් පැත්තට පොඩ්ඩක් බර, ඒ වගේ කා එකක් ගැන කතා කරද්දී අපි නිකන් ෆුවෙල් එෆිෂන්සි එක, මේකේ ප්‍රැක්ටිකැලිටි, කී දිනෙට යන්න පුළුවන්ද වගේ දේවල් එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඩ්‍රයිවිං ප්‍රෙෂර් එකයි වාහනේ තියෙන පෙනුම, මේ වගේ දේවල් තමයි ගොඩක් වැදගත් වෙන්නේ. අපි ඇතුළට ගිහිල්ලා ඇතුළේ තියෙන ඔප්ෂන්ස් ගැන කතා කරමු. ඉතින් මේ කා එකේ ඩ්‍රයිවිං සීට් එකට ඇවිල්ලා ඉඳගත්තාම දැනෙන ෆීල් එක ගැන මම මුලින් කතා කරන්න ඕන. ඉතින් මේ කවුඩි කා එකක්, මේ වාහනේ ඇවිල්ලා ඉඳගත්තාම ගොඩක් හොඳ කම්ෆර්ට් එකක් තියෙන. ඇත්තටම මේ දින සීට් ඩිසයින් එකත් එක්ක අපි හොඳට ග්‍රැප් කරලා අල්ල ගන්නවා. ඒකත් එක්ක මට ඉස්සරහත් ගොඩක් හොඳට පේනවා. මේකේ සාමාන්‍යයෙන් ඒ පිල එකත් ඇවරේජ් මට්ටමක තියෙන්නේ. ඉතින් මම කැමති මේකේ සීට්ස් ගැන කතා කරන්න. අපිට ලෙදර් වලින් ගොඩක් හොඳ සීට් එකක් දීලා තිනවා. ඒ වගේම මේක අපිට සීට් වල හයිට් එක වගේම මේ වාහනේ ලම්බ සපෝට් වගේ දේවල් පවර් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක අර වාහනේ තියෙන ස්පෝර්ට් ෆීල් එක ගොඩක් වැඩි. ඒ වගේම මේකේ තියෙන කම්ෆර්ට් එකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කැමති කතා කරන්න මේ වාහනේ ස්ටීරින් වීල් එක ගැන. ගොඩක් හොඳ ස්ටීරින් වීල් එකක් තියෙනවා. අපිට මේ වාහනේ ගොඩක් හොඳට ග්‍රැප් කරලා අල්ල ගන්න පුළුවන්. මේක ස්ටීරින් කවර් එකකුත් දාලා තියෙනවා. ඉතින් මම නම් කැමති චුට්ටක් මේ කවර්ස් එහෙම නැතු ඔරිජිනල් විදියට තියෙනවා. ඉතින් කැමති විදියට මොඩිෆිකේෂන්ස් කරගෙන තියෙනවා. මේක පොඩි කවර් එකකුත් දාලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක ස්ටීරින් වීල් එකත් ගොඩක් හොඳට ග්‍රැප් වෙනවා. ඒ වගේම අපිට මේ වාහනේ එළියෙන් කතා කරද්දී අපි දැක්කා බ්ලූ කලර් එකෙන් ඩාර්ක් බ්ලූ එකක් තමයි වාහනේ දීලා තිබ්බේ. ඒ වගේම බ්ලැක් ෆිනිෂ් එකකින් මේ වාහනේ මොඩිෆයි කරලා තිබ්බා. ඒ වගේම වාහනේ ඉන්ටීරියර් එකත් ඒකට මැච් වෙන විදිහට මේ කාබන් ෆයිබර් ෆිනිෂ් එකක් එන විදිහට මෙන්න මේ විදිහට රැප් කරලා තියෙනවා. ඒ වගේම මේකේ කී එකත් ඕගොල්ලන්ට පේනාද මෙන්න මේ වගේ රැප් කරලා තියෙනවා. ඒකෙන් මේ වාහනේ පොඩි හරි ස්පෝර්ට් ගතියක් තවත් වැඩි වෙනවා. ඉතින් A5 එකේ නෝමල් අපි කතා කරොත් පොඩ්ඩක් මේකේ වුඩන් ෆිනිෂ් එකකින් තමයි මේකේ ටීක් පැනල් සහ මේ දේවල් ඩිසයින් කරලා තියෙන. හැබැයි මේකේ මේක රැප් කරලා මේ වාහනේ ගැලපෙන විදිහට, ඒ කියන්නේ කස්ටමර්ගේ අවශ්‍යතාවය මත පොඩි මොඩිෆිකේෂන් එකක් කරලා තියෙනවා. ඉතින් මේ කායකයේ තියෙන තවත් විශේෂයක් ගැන කතා කරොත් ඕගොල්ලන්ට මෙන්න මෙතනින් පේනවා සන්රූෆ් එකක් දීලා තියෙන. ඒ වගේ මෙන්න මෙතනින් සන් බ්ලයින්ඩ් එකක් දීලා තියෙනවා. අපි පොඩ්ඩක් ඒක ඕපන් කරගමු. මෙන්න මේ විදියට ඔයාට ඕන නම් මේකේ වින්ඩෝ එක අයින් කරන්න නැතුව මේකේ පොඩ්ඩක් අර ඇතුළට එළිය ගන්න මේකේ තියෙන බ්ලයින්ඩ් එක විතරක් අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන නම් මෙන්න මේ විදියට සන්රූෆ් එකත් ඕපන් කරගන්න පුළුවන්. මේක ඕපන් කරගත්තට පස්සේ ගොඩක් හොඳට මේකේ කැබින් එක එළිය වෙනවා. ඒ දේත් එක්ක අපිට මේ වාහනේ මාර ප්‍රෙෂර් එකක්, මාර එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් මේක අපිට මේ මුළු ඉන්ටීරියර් එකම ලෙදර් වගේ දේවල් වලින් තමයි ෆිනිෂ් කරලා තියෙන්නේ. ඒ දේත් එක්කම ගොඩක් හොඳ සැප පහසුවක් වගේම හොඳ කල් පැවැත්මක් තියෙන ප්‍රීමියම් ෆීල් එකක් යන විදිහට මේ හැමදේම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඉස්සරහා සීට්ස් ගැන කතා කරොත් ගොඩක් හොඳ ලෙග් ස්පේස් එකක් වගේ දේවල් තියෙනවා, හෙඩ් රූම් එකක් තියෙනවා. අපි පිටිපස්සට ගිහිල්ලා පොඩ්ඩක් කතා කරමු පිටිපස්ස ඉඩකඩ වගේ දේවල් ගැන. ඉතින් ඊට පස්සේ මම එනවා අපහු පොඩ්ඩක් මේක ස්ටීරින් වීල් එකට. මේක අපිට ඩුවල් මල්ටි ෆන්ෂන් ස්ටීරින් වීල් එකක් දීලා තියෙනවා. ඉතින් මේක අපිට වොලියම් කන්ට්‍රෝල් කරගන්න, ඊළඟට මේකේ කෝල්ස් ආන්සර් කරන්න, කට් කරන්න, ඊළඟට මේකේ සෝසස් වලට යන්න, ඒ වගේ ගොඩක් දේවල් කන්ට්‍රෝල් කරගන්න මේකේ ස්ටීරින් වීල් එකේම පහසුකම් දීලා තියෙනවා. ඉතින් සාමාන්‍ය ඔඩි වාහන වල, අපි කලින් කතා කරපු වාහන වලත් මේ ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් අර ස්පෝර්ට් ෆීල් එක ගන්න පැඩල් ෂිෆ්ටර්ස් වගේ ඔප්ෂන්ස් උත් දීලා තියෙනවා. ඉතින් ඔයා මේ වාහනේ ගියර් ෂිෆ්ට් කර කර ඉන්න ඕනේ නැහැ. වේගෙන් වාහනේ ඩ්‍රයිව් කරන ගමන් මෙන්න මේ පල්ලෙහෙන් තියෙනවා ගියර්ස් අප් වගේම ඩවුන් කරන්න, වම් පැත්තෙන් ඩවුන්, දකුණු පැත්තෙන් අප් කරන්න තියෙන. මෙන්න මේ දේවල් යූස් කරලා ඔයාට පුළුවන් ගොඩක් හොඳ රයිඩින් එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඊළඟට අපි කතා කරොත් ඔයාට මේකේ ගේජ් ක්‍රස්ට් එකත් මම පෙන්නන්නම්. මේකේ ගොඩක් ලස්සන ගේජ් ක්‍රස්ට් ඩිසයින් එකක් දීලා තියෙනවා. ඒ වගේ මේකේ අපිට මේ වාහනේ සෙන්සර්ස් වගේ දේවල් දීලා තියෙනවා. මම අර පිටිපස්සේ කලින් කිව්වා වගේම ඒ දේවල් එක්ක අපේ ආරක්ෂාවටත් මේ හැමදේම ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් අපි ලේන් එක ක්‍රොස් කරනවා නම් ලේන් ඩිපාචර් වෝනින්, ලේන් කීප් ඇසිස්ට්, ඔය වගේ දේවල්, ඔය වගේ ඔප්ෂන්ස් මේ වගේ කාලෙකෙන කා එක මේ වෙනකොට ගොඩක් බේසික් දේවල් වෙලා තියෙනවා. ඉතින් මේක 2018 මැනුෆැක්චර් කරපු කා එකක්. ඒ වගේ දේවල් ටිකක් තමයි අපිට කතා කරන් තියෙන්නේ. මෙහෙමම මේකේ ඩෝ එක ගැනත් මම පොඩ්ඩක් කතා කරොත්, මේකේ මේ ඩෝ එකේ අපිට දීලා තියෙනවා මේකේ වින්ඩෝස් අප් ඩවුන් කරගන්න පවර් ෂටර්ස් වගේ ඔප්ෂන්ස්. ඒ වගේ මේක අපිට ලයිට් කන්ට්‍රෝල් කරගන්න මෙතනින් ඔප්ෂන්ස් දීලා තිනවා. මේ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් ඊට අමතරව කතා කරොත් අපිට මෙතන ඩුවල් සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝල් එකක් දීලා තියෙනවා. මේ ඩුවල් සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝල් එකත් එක්ක ඩ්‍රයිවර්ට ඕන නම් මගේ පැත්ත ටිකක් වැඩිපුර කූල් කරගන්න මෙන්න මේ වගේ
මගේ පැත්තේ කෝල් එක වැඩි කරගන්න පුළුවන් නැත්නම් අඩු කරගන්න පුළුවන් ඒ වගේම ෆ්‍රන්ට් පැසෙන්ජර්ට ඕන නම් ටිකක් අඩුවෙන් කෝල් එක තියාගන්න එන්න නැත්නම් ඒක වැඩි කරගන්න ඒ දේවල් අඩු වැඩි කරගන්න මෙතන ඉඩ කඩ දීලා තියෙනවා ඉතින් ඊට අමතරව කතා කරොත් ඕගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන පල්ලෙයයි ඩ්‍රයි මෝඩ් සිලෙක්ට් කරන්න ඔප්ෂන් එකක් තියෙනවා ඒ වගේම මේකේ ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් කරගන්න මෙන්න මේ වගේ ඔප්ෂන්ස් ටිකක් දීලා තියෙනවා ඉතින් ඔයාලට පේන ඇති ඒ ඔප්ෂන්ස් කන්ට්‍රෝල් කරගත්තා දැන් මේ ඩ්‍රයි මෝඩ් සිලෙක්ට් කරන එකට ගැන කතා කරොත් මේ විදිහට ඔන් කරාට පස්සේ ඔයාලට පේන මෙතන කම්ෆර්ට් ඔටෝ ඩයිනමික් මේ වගේ මෝඩ්ස් කීපයකින් මේකේ ඩ්‍රයිව් මෝඩ් සිලෙක්ට් කරලා අපිට කැමති විදිහට ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඉතින් අපි කලින් රිවිව්ස් වලදීත් මේකේ මේ තියෙන ඩ්‍රයිව් මෝඩ්ස් වගේ මේ තියෙන පාකින් අනම්මනම් ඔප්ෂන්ස් ගොඩාක් දේවල් ගැන කතා කරලා තියෙන හින්දා මේ වාහනේ ඉන්ටීරියර් එකේ මේ දේවල් වලින් කතා කරන එක නවත්තලා අපි පොඩ්ඩක් පිටිපස්සට ගිහිල්ලා පිටිපස් සීට්ස් වල කම්ෆර්ට් එක සහ ඉඩකඩ වගේ දේවල් ගැන කතා කරමු. මේකාගේ රිය සීට්ස් වලට ආවා මෙන්න මේ වගේ ගොඩක් හොඳ කම්ෆර්ට් එකක් තියෙන විදිහට සීට්ස් ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම පිටිපස්සෙත් අපිට ලෙදර් සීට්ස් තමයි හම්බෙන්නේ. ඒ වගේම මෙන්න මෙතනින් අපිට ආම් රෙස්ට් එකක් දීලා තියෙනවා. ඉතින් මේ ආම් රෙස්ට් එකේ මෙන්න මේ විදිහට ඕපන් කරාට පස්සේ තවත් පොඩි ස්ටෝරේජ් ඒරියා එකක් වගේ දේවල් දීලා තියෙනවා. ඉතින් අපිට ඕන නම් මෙන්න මේ වගේ මොනවා හරි බොන්න දේවල් දාගන්න මෙන්න මෙතනින් කප් හෝල්ඩ් එකකුත් දීලා තියෙනවා. මෙන්න මේ විදිහට අපිට මේ කප් හෝල්ඩර්ස් ඕපන් කරගන්න පුළුවන්. මේ විදිහට ඉතින් යන ගමන් මොනවා හරි බීම් එකක් තියාගෙන අතක් තියාගෙන චිල් එකේ බීම් එකක් එහෙම බීලා මේ වාහනේ ගමනක් ගිහින් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි පිටිපස්සේ කතා කරන්න තියෙන්නේ. ඒ වගේම පිටිපස්සටත් මේ කැබින් එක ගොඩක් හොඳට කූල් කරගන්න මෙන්න මෙතනින් අපිට එයා වෙන්ස් දීලා තියෙනවා. ඒ වගේම පිටිපස්සටත් මෙන්න මෙතන කන්ට්‍රෝලර්ස් දීලා තියෙනවා. ඉතින් ඒ වගේ මෙතන අපිට පවර් අවුට්පුට් එක අවුට්ලට් පවර් අවුට්ලට් එකක් දීලා තියෙනවා. ඒ වගේ දේවල් එක්ක මේකේ පිටිපස්සෙත් ගොඩක් හොඳ ප්‍රැක්ටිකැලිටි එකක් තියෙන විදිහට ඩිසයින් කරලා තියෙනවා කියන පුළුවන්. ඒ වගේ මෙතන සීට්ස් මේ වගේ ඇංගල් කරලා ඩිසයින් කරලා තියෙන හින්දා බැලු බැලමට කෙනෙක්ට හිතුණත් මේකේ මේ තියෙන ඩිසයින් එකත් එක්ක පිටිපස්සේ ඉඩකඩ සැප පහසුව ටිකක් අඩුයි යන්න අමාරුයි කියලා මම වගේ සාමාන්‍ය ඇවරේජ් උසක ඉන්න කෙනෙක්ට මේකේ හෙඩ් රූම් එකත් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම ලෙග් ස්පේස් එකත් මේ මම ඉස්සරහා සීට්ස් එහෙම ගොඩක් පස්සට අරන් තිබ්බේ ඒත් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම පිටිපස්සේ මේ වගේ නෙට්ස් දීලා තියෙනවා. ඉතින් මේකේ මොනවා හරි ෆයිල් එකක් වගේ දේවල් දාගෙන යන්න පුළුවන්. ඒ වගේ තමයි පිටිපස්ස ඉඩකඩ තියෙන්නේ. ඒ වගේ මෙතන ෆ්ලෝ හම්ප් එක ටිකක් උසයි. කොහොමත් මේ වගේ යුරෝප් වාහනයක් ගද්දි 3-4 දෙනෙක් දාලා ගමනක් යන්නේ පොඩ්ඩක් සැප පහසුවට තමයි මේගොල්ලෝ ප්‍රයෝරිටි එක දෙන්නේ. ඒ වගේ දේවල් ටිකක් තමයි පිටිපස්සේ කතා කරන් තියෙන්නේ. මේකේ ඩෝ බෝඩ් එකත් ගොඩක් හොඳයි. ඒ වගේම සයිඩ් ඩෝ පොකට්ස් වගේ දේවල් දීලා තිනවා. ඉතින් අපි මේ වාහනේ ගොඩක් දේවල් ගැන කතා කරා. මේ ඇතුළේ ඉඩකඩ සැප පහසුව වගේ දේවල් ගැන මේ වගේ දේවල් ටිකක් තමයි වාහනේ ඇතුළේ ඉඳන් අපිට කතා කරන් තියෙන්නේ. හිතා ගන්න බැරි විදිහට මොඩිෆිකේෂන් එකක් කරපු Audi A5 එක ගැන තමයි අද අපි ඔටෝසෝන්නේ කතා කරේ. ඉතින් මේ වාහනේ ඉන්ටීරියර් එක කොහමද, එක්ස්ටීරියර් එක කොහමද, කරලා තියෙන මොඩිෆිකේෂන්ස් වාහනේ මොන වගේ ෆීල් එකක් තියෙන මේ හැමදේම ගැන අද අපි ඔටෝසෝන්නේ කතා කරා. ඉතින් මේ වගේ තවත් වාහන හා සම්බන්ධ ගොඩක් වීඩියෝස් අරගෙන අපි ඔටෝසෝන්නේ එකෙන් ඕගොල්ලොන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙන. ඉතින් අපි ඊළඟ segment එකෙන් හම්බෙමු. මේ ඔයගොල්ලොන්ගේ favorite ම cars ගැන කතා කරන ඔටෝසෝන්. සුපර් බයික් වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක ගැන කතා කරද්දී බයික් වලට ආදරය කරන හැම කෙනෙක්ම මේක බලන්න නොවිසිල්ලෙන් ඉන්නවා. ඉතින් BMW කම්පැනි එක මේ රැලි එකම ටාගට් කරගෙන බයික් එකක් මැනුෆැක්චර් කරනවා 2009 දී. ඒ තමයි BMW බයික්ස් වලට ආදරය කරන හැමෝම අතර ගොඩක් ජනප්‍රිය BMW S1000 RR කියන්නේ. ඉතින් මේ බයික් එක ගැන තමයි අද අපි ඔටෝසෝන්නේ කතා කරන්නේ. අපි බලමු මේ බයික් එක මොන වගේ ඕගොල්ලොන්ට ආස හිතෙන විදිහේ ඔප්ෂන්ස් තියෙන කොයි වගේ බයික් එකක්ද කියලා. ඉතින් අද මේ බයික් එක ගැන කතා කරන්න මාත් එක්ක ඉන්නවා මේ ලස්සන S1000 RR එකේ ඕනර් සජන.
Sajana, welcome to the show. ඉතින් මේ ගොඩක් ලස්සන යුනික් ඩිසයින් එකක් තියෙන S1000 RR එකේ ෆ්‍රන්ට් වියු එකෙන් මම කැමති මේ බයික් එක ගැන කතා බහ පටන් ගන්න. ඉතින් සජන මේ බයික් එකේ ෆ්‍රන්ට් වියු එක ගැන කතා කරද්දි මේ ගොඩක් සුපර් බයික්ස් වල දකින්න හම්බෙන්නේ නැති විදිහේ ගොඩක් ලස්සන යුනික් ලයිට් ඩිසයින් එකක් තියෙනවා නේද? දැන් සාමාන්‍ය මේ පැත්තේ තියෙන පොඩි ස්ලීක් ලයිට් ඩිසයින් එකක් ඒ වගේ මේ පැත්තේ රවුන්ඩඩ් ඩිසයින් එකක් මේ ලයිට්ස් ගැන පොඩ්ඩක් මට කියන්නකො මේකේ LED ලයිට් එකක් දෙන්නේ මොන වගේ ලයිට් ඩිසයින් එකක්ද මේකේ මම දාලා තියෙන්නේ මේකට LED ලයිට් එකක් මේක හෙඩ් එක ලයිට් එක මේක තමයි ඩිම් එක අපේ එතකොට මේක මම ආෆ්ටර් මාකට් දැම්මා LED ලයිට් එක මේක normal original ලයිට් එක තමයි තියෙන්නේ හරි ඉතින් ඒ වගේම දැන් මේ බයික්ස් වල ගොඩක් ආදරය කරන කට්ටිය ඉන්න හින්දා මම තව පොඩි දෙයක් සජනගෙන් අහන්න කැමති සජන මේකේ 2009 ඉඳලා ගොඩක් බයික්ස් ඩිසයින් කරලා තියෙනවා මුලින්ම ඩිසයින් කරපු බයික් එක හදන්නේ මේකේ අර බයික් රේස් එකට ඒක ඔරියන්ට් කර ඒක ෆෝකස් කරගෙන තමයි පළවෙනි බයික් එක ඩිසයින් කරන්නේ ඊට පස්සේ තමයි කස්ටමර්ස්ලට බයි කරන්න පුළුවන් ඉතින් බයික් එකක් 2010 දී මාකට් එකට දාන්නේ. ඒ 2010 ඉඳන් 2014 වෙනකල් ආපු බයික් වල තියෙන මේ වගේ ලයිට් ඩිසයින් එකක් එතනින් පස්සේ ආපු එකේ පොඩක් ෆේස් එක වෙනස් වෙනවනේ. ඒ වෙනස්කම ගැන පොඩ්ඩක් කතා කරොත් 2014 වගේ 2014 15 වගේ නේද මේ ඩිසයින් තමයි ලයිට් එක එන්නේ. ඔව්. දැස ඒගොල්ලෝගේ 2016 වගේ වෙනස් වෙනවා. හෙඩ් ලයිට් එක මේ පැත්තේ යනවා. ඩිම් එක තමයි පැත්තේ එන්නේ. ඩිම් එක මේ පැත්තේ යනවා. පැත්ත දෙක මාරු වෙනවා. ඊට පස්සේ 2019 ට එනකොට මේක තවත් වෙනස් වෙලා වෙනස්ම විදිහේ ෆ්‍රන්ට් වියු එකක් තමයි බයික් එකේ තියෙන්නේ. ඉතින් මේ 1000 RR එකේ අපි ෆ්‍රන්ට් වියු එක ගැන ගොඩක් දේවල් කතා කරා. මෙහෙමම මේ බයික් එකේ තියෙන සයිඩ් වියු එක මොන වගේද කියලා පොඩ්ඩක් කතා කරමු සජන. ඉතින් මුලින්ම කතා කරොත් ඔයා මේ ආෆ්ටර් මාකට් ෆික්ස් කරපුවාද මේ කාබන් ෆයිබර් වලින් මේ දාලා තියෙන්නේ? කාබන් ෆයිබර් ටැංක්ස් ගාඩ් ඒ ටික. එතකොට මේ ෆ්‍රේම් එකේ එන ගාඩ් එක කන්ටර ආෆ්ටර් මාකට් දාපුවා තමයි තියෙන්නේ. චැසි එකේ මේ තියෙන ගාඩ් එකත් ආෆ්ටර් මාකට් ෆික්ස් කරපු එකක් නේ. එතකොට සජන මං හිතන්නේ මේකේ මේ පැත්තේ එතකොට අපි ඉන්න සයිඩ් එකේ මේ පොඩ්ඩක් සයිඩ් ප්‍රොෆයිල් එක පේන විදිහ පොඩි වෙනසක් තියෙනවා නේ. මම කැමතියි දැනගන්න අර පොඩ්ඩක් අර මෝරෙක්ගේ වරල් වගේ පොඩි ඩිසයින් එකක් තියෙන්නේ. මේක ගැන ඔයාගේ තියෙන අයිඩියා එක මොකක්ද? ඒ කියන්නේ මේකෙන් වාහනේ ලුක් එක ගැන ඔයාට මොකද හිතෙන්නේ? ඒ කියන්නේ ඕ ගොඩක් ලංකාවේ කොල්ලෝ ගොඩක් කැමතිම මොඩල් එක තමයි මෝරා කියලා අපි මේකට කියන්නේ. හෙඩ් නේම් එක විදිහට හඳුන්වන්නේ මෝරා කියලා. අහහ. ඒකෝර මේ මෝරාගේ බ්‍රීත් වල වගේ අර පීක් කරන තැන තියෙන වගේ තමයි මේ ඩිසයින් එක එන්නේ. ඒකම ලුකින් එක ගොඩක් කොල්ලෝ ආසයි. ගොඩක් ලුකින් නේ අනිවාර්යෙන්. සාමාන්‍යයෙන් මේකේ දෙපැත්ත මේක පේන්නේ නැහැ. මේ පැත්ත විතරයි තියෙන්නේ. ඉතින් අපි ඒක පෙන්වන්නම් ඕගොල්ලන්ට. සාමාන්‍යයෙන් අර මෝරගේ බ්‍රීත් කරද්දී අර තැන සයිඩ් එකේ තියෙන ඒ එයාගේ ඇඟේ තියෙන ඒ ලයින්ස් ටික වගේ මෙතන ඩිසයින් එකක් තියෙනවා. මේක හිඳ තමයි මේ S1000 RR එකට ලංකාවේ කොල්ලෝ ගොඩක් ආදරය කරන්නේ, ඒ වගේ මාස කරන්නේ. බයික් එක යද්දි ගෑල් ළම එහෙම බලනවද මේ ඩිසයින් එකත් එක්ක? අනිවාර්යෙන් මේකේ සවුන්ඩ් එක මේ ෆීල් එකත් එක්ක කොල්ලෝ කෙල්ලෝ දෙකල්ලම අනිවාර්යෙන් බලන එක අහන්න දෙයක් නැහැ. ඉතින් අපිට සයිඩ් එකේ ඒ වගේ දේවල් ටිකක් තමයි දැක්ගන්න පුළුවන් ඉන්නේ. කාබන් ෆයිබර් ටෙක්ස්චර් එකක් තියෙනවා. ඒ වගේම අපි මෙන්න මෙතනින් ගොඩක් ලස්සනට මේ BMW බ්‍රෑන්ඩ් නේම් එක සහ ලෝගෝ එක දීලා තියෙනවා. ඒ වගේ මේකේ සිග්නල් ලයිට් එකක් ටිකක් පල්ලැහෙන් දීලා තියෙන්නේ. මේක LED දෙන්නේ නැත්තම් normal කොහමද? මේකේ ඔරිජිනල් මේන්නේ normal ලයිට් එක. ඒක බ්‍රේක්ලිය මම ඊට සාෆ්ට් මාකට් එකක් දාලා තියෙනවා. ලොකින් එකට පොඩ්ඩක් ලොකින් එක LED එකක් දාලා තියෙනවා. එතකොට පිටිපස්සෙත් තියෙන ඒ වගේම සිග්නල් ලයිට් එකක්ද? පිටිපස්ස නම් ඔරිජිනල් සෙට් එක තමයි. ඔරිජිනල් සෙට් එක තමයි තියෙන්නේ. අපි චුට්ටක් මේකේ මේ පිටිපස්සේ තියෙන මෙන්න මේ ලයිට් ඩිසයින් එක ගත්තොත් මේකේ මේ තියෙන ඩිසයින් එක මාර ලස්සනයි. මාර යුනික් ඩිසයින් එකක් නේ තියෙන සජන. ඉතින් මේකේ LED ලයිට් එකක් නේද මේකෙත් පිටිපස්සේ? ඔව් LED එකක් එන්නේ. වෙන බයික් වලදී අර ලුකින් එකක් තියෙනවා. මේකේ බ්‍රේක් ලයිට් එකේ මුල් විදිහට ඇවිල්ලා. ඔව් ඉතින් මේකේ නිකන් උල් වගේ ඇවිල්ලා මේ තියෙන ඩිසයින් එකත් එක්ක බයික් එකේ ෆ්‍රන්ට් වියු එකක් ගත්තත් රියර් වියු එකක් ගත්තත් මේ හැම තැනකම මාර මැචින් ඩිසයින් එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් අපි ඔහොමම කතා කරන්න આવොත් මේ බයික් එකේ ස්විංග් ආම් එක පැත්තට මේ ස්විංග් ආම් එකේ විශේෂත්වයක් තියෙනවා නේද? මේ තියෙන මේ සිල්වර් කලර් ඩිසයින් එකත් එක්ක ඇලුමිනියම් ලුක් එකත් එක්ක. ඔව් ගොඩක් S1000 RR වල එනවා ඒක සිල්වර් එක එනවා. ඒ වගේම ගොඩක් එක විල අධිකයි සිල්වර් එන එක. ඊටඩිය normal එන එකත් තියෙනවා ඒක. ඔව් මේකේ black එකකුත් එනවා. ඒ වගේම සිල්වර් එකකුත් එනවා. එතකොට සිල් එක පොඩ්ඩක් world market එකේ වගේම ලංකාවේ market එකේ ටිකක් මිලෙන් වැඩි. ඉතින් සජන ගාව තියෙන සිල් එකක්. එතකොට මේක market එකෙන් වැඩි බයික් එකක්. ඉතින් ඒකත් එක්කම අපිට කතා කරන්න පුළුවන් මේකේ තියෙන මේ exhaust pipe එක ගැන. සජන පොඩි modification එකක් කළා දිනා පොඩ්ඩක් මේක ගැනත් කියන්නකො. exhaust එක ගත්තොත් අය අපි දැන් මේක එන්නේ original silencer නෙමෙයි. original එක එන්නේ ලස්සන breathe එකක් තියෙනවා. පොඩ්ඩක්
ලවුඩ් ඇහෙන්න තමයි මම ඇක්‍රොපොවික් එක මම යූස් කරලා තියෙන්නේ. ඉතින් ඇක්‍රොපොවික් මේ කෑන් එකත් එක්ක මම හිතන්නේ බයික් එකේ තියෙන ෆීල් එක ගොඩක් වැඩි වෙලා දැනෙනවා සහ අපි පොඩි රයිඩ් එකක් ගිහිල්ලත් පෙන්නමු කට්ටියට කොහොමද මේකේ ෆීල් එක කියලා අනිවාර්යෙන්. ඉතින් පිටිපස්සෙත් අපිට මේ වගේ ඩිස් බ්‍රේක් තමයි දීලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක ඉස්සරහා පිටිපස්සෙ දෙකේම අපිට හොඳ බ්‍රේක් එකක් බ්‍රේක් යුනිට් එකක් දීලා තියෙනවා කියලා අනිවාර්යෙන් කියන්න පුළුවන්. ඒ වගේ මේකේ සස්පෙන්ෂන් ගැන කතා කරද්දි ඉස්සරහත් ඒ වගේම පිටිපස්සෙත් හොඳ මේකේ ෂොක් එක ඇබ්සෝබ් කරගන්න පුළුවන් වෙන විදිහ හොඳ සස්පෙන්ෂන් යුනිට් එකක් දීලා තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් තමයි මේ වාහනේ ඇපියරන්ස් එක වගේම අනිකුත් දේවල් ගැන කතා කරන් තියෙන්නේ. තව පොඩි දෙයක් අමතකගෙන මේකේ සීට් එකේ කවර් එකක් එනවා නේද? මම දැකලා තියෙනවා තවත් 30,000 වල කවර් එකක් තියෙනවා. මේකේ කවර් එක අයින් කරලා තියෙන්නේ නැත්නම් නෑ නෑ ඔරිජිනල් මෙන්නේ මේ විදිහට තමයි Google Plus වගේ එන්නේ. එතකොට මේක මම ඔරිජිනල් ෂීට් එක තියලා තියෙන්නේ. ගොඩක් කට්ටියර එක අයින් කරලා ලුකින් එක කරලා තමයි ඩඩ් එක ගන්න. සාමාන්‍යයෙන් ඉතින් මේ වගේ බයික් එකක් ගන්න දෙන්නෙක්ට 3 දෙනෙක්ට නෙමෙයිනේ කොල්ලෙක්ට අරන් පොඩි චිල් එකක් ගන්න එන්ජොයි කරන්න තමයි එන්ජොයි කරලා රයිඩ් එකක් යන තමයි මේ වගේ බයික් එකක් ගන්න. ඉතින් ඒකත් එක්ක මේක අයින් කරන්න පුළුවන් කැමති නම් සජන ඔරිජිනල් විදියට ඒක තියාගෙන ඉන්නවා. සජන මේ බයික් එකේ S1000 කිව්වට මේකේ තියෙන්නේ 999 cc එන්ජින් එකක්. මේකේ එන්ජින් එකේ පොඩි අපි විශේෂ දේවල් ටිකක් කතා කරොත් මේක එන්ජින් කැපැසිටි එක අනුව 999 ඉන්නේ 1000 මනේ. එතකොට මේකේ 16V valve තියෙනවා. ඊට පස්සේ 4 cylinder silencer vent එකත් අපිට power billing දකින්න පුළුවන්. ඒ වගේම fuel capacity එක 70 liters වගේ අල්ලනවා. ලීටර 17ක් මේ බයික් එකේ තෙල් කරනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ මේක සුපර් බයික් එකක් ඉඳලා ලොකු ඉන්ධන කාර්යක්ෂමතාවයක් නැහැ. ඉතින් ඒ වගේ දේවල් අදාළ වෙන්නෙත් නැහැ කොහොමත් මේ බයික් එකේ මිලත් එක්ක වගේ මේකත් එක්ක මේ බයික් එකක් ගන්න අපි drive කරලා pressure එකක් ගන්න. ඉතින් ඊට අමතරව කතා කරොත් සජන මේකේ ගොඩක් හොඳ හෝස් පවර් එකක් වගේම ලොකු ටෝක් එකක් ගන්න පුළුවන්. ඒ දෙත් එක්ක මේ බයික් එකේ ගොඩක් හොඳ අපිට drive in pressure එකක් ගන්න පුළුවන්. ඒ දේවල් ගැන කතා කරපු හින්දා මේකේ කා එක්ක වගේ අපි කතා කරලා තියෙන ගොඩක් Audi වාහනේ වාහනවල වගේ drive modes පවා මේ බයික් එකට ඇවිත් තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් මේ විදිහට මේකේ බයික් එකේ පොඩ්ඩක් අතුර දාලා ඔන් කරලා මේකේ ගේජ් ක්ලස්ටර් එක පැත්තට ආවොත් අපිට මේකේ drive modes වගේම අනිකුත් දේවල් ගැන කතා කරන්න පුළුවන්. සජන පොඩ්ඩක් මේ පැත්තෙන් එන්නකෝ අපිට මේකේ මේ තියෙන drive modes වගේ මේ තියෙන දේවල් ටික ගැන පොඩ්ඩක් කතා කරා. ඉතින් මේ බයික් එකේ අපි කී එක දාලා ඔන් කරාට පස්සේ මේකේ digital meter එකක් වගේම analog meter එකක් දීලා තියෙනවා. ඉතින් මේ දෙකේ combination එකක් එක්ක මාර looking bike එකට නැගලා ඉඳගත්තාම මාර feel එකක් දැනෙනවා. මෙතන ඉඳගත්තාම ඉතින් සජන අපේ මේකේ තියෙන drive modes ටික වගේ මේකේ මේ තියෙන switches වලින් කරන්න පුළුවන් දේවල් ටික අපි පොඩ්ඩක් කතා කරමුද? අපි වම් පැත්තෙන් පටන් ගත්තොත් මෙතන තියෙනවා ඉස්සර clutch එක, clutch brake, clutch එක තියෙනවා. ඊට පස්සේ තියෙනදි මෙතන head pass light එක මේ switch එක දිහා තියෙනවා අපිට. head light එක අපිට modes නගින් විතර adjust කරගන්න පුළුවන් නේද? ඔව් අපිට ඒක passes විදිහටත් පුළුවන්. මේක කරන trick එක නේද? head light on වෙලා තියෙන පුළුවන්. ඒ ඊට පස්සේ hazard switch එක තියෙනවා. hazard light button එක තියෙනවා. ඒක ABS අපිට on ලාවක මේ on off කරගන්න පුළුවන් button එකෙන් දීලා තියෙනවා ඒගොල්ලෝ. ඉතින් ABS කියන්නේ anti lock braking system එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් ලංකාවේ තියෙන cars වලට වගේ තමයි ඒ වගේ options ඉන්නේ. හැබැයි මේක super bike එකක්. එතකොට මේක ගොඩක් වේගෙන් ගමන් කරනවා. ඉතින් එතකොට මේ බයික් එකේ ආරක්ෂාව ගැන දේවල් හිතන්න ඕනේ. ඉතින් මේ ආරක්ෂාව ගොඩක් වැදගත් වෙන තමයි anti lock braking system එකක් වගේ දෙයක් on off කරගන්න මෙතනින් අපිට switch එකක් දීලා තියෙනවා. එතකොට manufacturer කොච්චර මේ බයික් එක පදින්න රයිඩර් ගැන හිතලා තියෙනවද කියලා ඔයගොල්ලොන්ට තේරුම් ගන්න පුළුවන්. හරි සජන. පොඩ්ඩක් වාද කර අපි එහෙමම කතා කරමු අනිත් දේවල් ටික ගැන. ඉතින් පල්ලෙහා තියෙන මේ switch එක මොකක්ද? ඉතින් පල්ලෙහාට આવොත් මේක අපි කියන්නේ left switch එක කියලා. අපිට يعني timings ප්‍රමාණය දුර අනුව අපි කොච්චර දුරක් පැදලා තියෙනවද කියන දේවල් මේ switch එකෙන් අපිට මේක කරගන්න පුළුවන්. ඉතින් අපි පල්ලෙහාට ආවම signal light එක අපිට මෙහෙම දීලා තියෙනවා. signal එකෙන් පස්සේ තමයි horn light එක දීලා සපුරු දෙලස bicycle වල. ඔව්. දැන් අපි ආයි දකුණු පැත්තට ආවොත් මෙන්න මේ වගේ තමයි දැක ගන්න පුළුවන් කියන සජන උඩින්ම horn එක. උඩින්ම තියෙනවා අපේ heat trap එක. අපිට රස් එක ඊවා යනකොට සීතල වගේ දැනනොත් heat කරගන්න තමයි අපිට switch එක දිහා තියෙන්නේ. ඔව්. එතනින් සජන මේ අපි චුට්ටක් ඒක ගැන කතා කරොත් මේක ගැන දැන් මේ heat මෙතන මේ switch එකක් තියෙනවානේ. ඔව්. එක පාටම නිකන් අර බැල බැලමට කෙනෙක්ට horn එක වගේ තියෙනවා නේද? මටත් එක පාට මේක ඒ පෙවුනේ. හැබැයි මේ heat option එක ගැන කතා කරොත් ලංකාව වගේ අපි ඝර්ම කලාපයක ඉන්න රටක්නේ අපි. ඒ කියන්නේ සමකයට ආසන්නව තමයි අපේ රට තියෙන්නේ. එතකොට අපේ වගේ රටක සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මේ සීතල climate එකක් එන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් යුරෝපයේ වගේ තැන්වල මේ බයික් හදද්දී රටවල සීතල ඍතු වෙනවා. ඉතින් සීතලත් එක්ක අපි මේ බයික් එකක් පැදගෙන යද්දී පොඩි හීතලක් කම්මැලි කමක් වගේ ආවොත් රයිඩර් පොඩ්ඩක්
ඔළුව එහෙම වෙන්න පුළුවන් කම්මැලි වෙන්න පුළුවන් ඒ දේ නැති කරන් තමයි මේකට හීට් ඔප්ෂන් එකක් දීලා තියෙන්නේ ඉතින් ඒක සාමාන්‍යයෙන් ඉතින් ලංකාවේ සමහර කාලවලදී වැදගත් වෙන්න පුළුවන් ඉතින් ඒ වගේ දේවල් එක්ක මම හිතන්නේ ගොඩක් අර ඒකත් සේෆ්ටි එක පැත්තෙන් හිතලා කරලා තියෙන ඩිසයින් එකක් හරි ඊට පස්සේ අපි අනික මොඩ් එක ගැන කතා කරමු පල්ලේ තියෙන ස්විච් එක ගැන ඒකෙන් පස්සේ පල්ලේට තමයි මේ මූඩ් ස්විච් එක කියලා කියන්නේ අපිට මේකේ මූඩ් තුනක් තියෙනවා සජන අපි මේකේ මූඩ්ස් ටික පොඩ්ඩක් මෙතන ප්‍රෙස් කරලා බලමු නේද මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ අපිට මූඩ්ස් තුනක් අපිට දෙනවා දකින්න පුළුවන් ඔව් රේන් මූඩ් එක දෙනවා ස්පෝට් මූඩ් එක සහ රේස් මූඩ් එක කියලා මූඩ්ස් තුනක් දෙනවා ඔව් අපි දැන් යූස් කරගෙන ආ ස්පෝට් මූඩ් එක ඔව් ඉතින් සජන ස්පෝට්ස් මූඩ් එකේ දාද්දී ඔයාලට කොහොමද දැනෙන්නේ මේකේ ඩ්‍රයිවිං ප්‍රෙෂර් එක වගේ දේවල් කොයි වගේ මට්ටමක තියෙනවද ස්පෝට්ස් මූඩ් එකේ යද්දී දැන් අපි ස්පෝට් මූඩ් එකට වෙනස් කරාම බයිසිකලේ ස්ටේබල් එක එතකොට ස්පීඩ් එක වගේ දේවල් වෙනස් වෙනවා අපිට තේරෙනවා අපිට මූඩ් ඔන් කරාම රේස් මූඩ් එකේ වෙනස් වෙනවා අපි ගොඩක්ම අපිට මේ රේන් මූඩ් එකේ තමයි ඒක හොඳටම දැනෙන්නේ ඔය බයිසිකලේ මූව් වෙන ස්පීඩ් එක පොඩක් ස්ලෝ කරලා ඉඳ කරලා බයිසිකල අල්ලගන්න සජන කිව්වත් වගේ මේකේ රේන් මෝඩ් එකට දැම්මට පස්සේ පොඩ්ඩක් අර ස්පීඩ් එක අඩු කරලා මේකේ කන්ට්‍රෝල් එක එහෙම පොඩ්ඩක් ඒ කියන්නේ පොඩ්ඩක් හිර කරලා දෙනවා අපේ රයිඩ් එකේ ආරක්ෂාවට ඉතින් වැස්සේදී සාමාන්‍යයෙන් ස්පීඩ් යන්න බෑනේ කොහොමත් වෙනවා ඒ වගේ තැනකදී මම හිතන්නේ මේකේ මේ තියෙන බ්‍රේකින් ඔප්ෂන්ස් වගේම හැම දෙයකින්ම රයිඩ් එකේ ආරක්ෂාව ගැන ගොඩක් හිතලා තියෙනවා ඉතින් නිකාං ඔහේ බයික් එකක් ස්පීඩ් ගිහිල්ලා මේක පදින මිනිස්සයාගේ ජීවිතයට හානියක් වෙනවට වඩා මේ රෝද දෙකක් උඩ අපේ ජීවිතේ තියෙන්නේ එහෙම උනත් මේ බයික් හදද්දි ගොඩක් හොඳට ඒ දේවල් ගැන සැලකිලිමත් වෙලා තියෙනවා. අපිට එක මෝඩ් එකක් ගැන කතා කරන්න බැරි වුණා සජන. අන්තිමට තියෙන රේස් මෝඩ් එක. ලැප්ස් වලට එහෙම යද්දි මේ රේස් මෝඩ් එක ගොඩක් වැදගත් වෙනවා නේද? වැදගත් වෙනවා. රේස් මෝඩ් එකෙන් අපිට මේ ස්පෝට් එක කියන්නේ නෝමල් කාර් එකේ දුවනවා වගේ රේස් මෝඩ් එකට ආවම ටිකක් පර්ෆෝමන්ස් කියක් වෙනස් වෙන ගතියක් තේරෙනවා ඒකේ ගොඩක් වෙලාවට. ගොඩක් අර බයිසිකල් එකේ යනකොට ගොඩක් අර පාවිච්චි කරන්නේ නෝමල් රූට් එක පාවිච්චි කරන්නේ රේස් එක කියන එක තමයි. හරි. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තමයි කතා කරන් තියෙන්නේ. ඊට පල්ලෙහෙන් තියෙන මේ ස්විච් එක ගැනත් අපි හැමම කතා කරොත් සජන. ඒක තමයි කිලි ස්විච් එක. ඒකනේ ඒකේ අද ස්ටාර්ට් එක රන් ඔෆ් එක ඔක්කොම එක ස්විච් එකකට දීලා තියෙනවා. ස්විච් එකට දීලා තියෙනවා. ඒක යූස් කරන විදිහ පොඩ්ඩක් අපි දැන් කවුරු හරි කෙනෙක් දැන් පළවෙනි වතාවට බයික් එකක් අල්ලගෙන පොඩ්ඩක් drive කරන්න හැදුවොත් පොඩ්ඩක් යූස් කරන විදිහ අපි කියලා දෙමු. ඒක අපි යූස් කරනකොට මුලින් මෙතනද අපි එන්ජින් ඔෆ් එක මෙතන තියෙනවා. අපි ඒක කට්ටක් පල්ලෙහාට දැම්මට පස්සේ තේරෙනවානේ මේක තමයි රොටේට් එකක් කියලා. පොඩි මේකක් වෙනවා ඊට පස්සේ මෙතන එකපාර ප්‍රෙස් කරාම තමයි බයිසිකලේ ස්ටාර්ට් වෙන්නේ. හරි. අන්න ඒ විදිහට තමයි S1000RR එකක් ස්ටාර්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ආරක්ෂාව ගැන කතා කරද්දී තවත් චූටි දෙයක් කියන්න තියෙනවා. මේ පල්ලෙහෙන් අපිට ඩෑම්ප් එකකුත් දීලා තියෙනවා. මේ ඩෑම්ප් එකත් එක්ක මම හිතන් සජනට මේ බයික් එක කන්ට්‍රෝල් කරගද්දී අතට දැනෙන ෆීල් එක ගැන චුට්ටක් අපි කතා කරමු. ඩෑම්පරේ කියන්නේ ඇත්තටම වැදගත්ම කොටස බයිසිකලේ. අපි ගොඩක් වෙලාවට බයිසිකලේ කොහරි ටුවර් එකක් හරි කොහරි යනකොට බයිසිකලේ කෝනර් ගහනකොට ගොඩක් අර බයිසිකල් ඉස්සෙන සුළු ගතියක් වගේ එන වැලි ගොඩක් වගේ සෙට් තමයි මේක ඒ වගේ තැන්වලදී බයිසිකලේ ස්ටේබල් එක රඳවගෙන බයිසිකල කෙරින් කරලා දෙන්නේ ඒ ඩෑම්පරෙන් තමයි අපිට හැන්ඩල් එකට එහෙම ගොඩක් තේරෙනවා ඒක ගොඩක් තේරෙනවා හරි ඉතින් ඒ වගේ මෙතන පල්ලෙහත් පොඩි shift එකක් තියෙනවනේ ඒක ගැන චූටි දෙයක් කියමු මේකේ මේකේ තියෙන quick shift එක තමයි මේකට කියන්නේ අපි මේකේ මේක ඇවිල්ලා තියෙන තම අප් එක විතරයි ඩවුන් එක නැහැ මේක අප් ඇන්ඩ් ඩවුන් කියලා දෙවර්ගයෙන් වෙන shift එක අපිට රයිඩින් වලදී අතන ලේසි වෙනවා මේ shift එකේ තියෙන එකෙන් ඔත ඉතින් ටක් ටක් ගාලා දාලා කට්ටෝ දෙන්නේ ස්පීඩ් මේක පදින්න. ඉතින් අදත් අපි ලංකාවේ කොල්ලන්ගේ ඩ්‍රීම් බයික් එකක් වුණ S1000RR කියන මෙන්න මේ ගොඩක් ලස්සන යුනික් ඩිසයින් එකක් තියෙන ගොඩක් හොඳ ෆීචර්ස් තියෙන මේ සුපර් බයික් එක ගැන සම්පූර්ණ විස්තරයක් කතා කරා. ඉතින් මේ බයික් එක ගැන කතා කරන්න අදත් අපිත් එක්ක එකතුනට ගොඩක් ස්තුතියි සජන. ඉතින් ඉස්සරහටත් ඕගොල්ලොන්ගේ හීන වෙලා තියෙන මේ වගේ සුපිරි බයික් ගැන අපි ඔටෝසෝන්ෙන් කතා කරනවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳෙන්න කියලා මතක් කරන ගමන් අපි ලබන සතියේ මේ වගේම තවත් ලස්සන ප්‍රෝග්‍රෑම් එකකින් හම්බෙමු. මේ ඔයගොල්ලෝගේ ෆේවරිට්ම වාහන ගැන කතා කරන ඔටෝසෝන්.